සිංහල භාෂාවේ වැඩියෙන්ම පාවිච්චි වෙන වචනය බලමුද? මේක කරලා තියෙන්නේ සිළුමිණ පුවත්පත මුල් කරගෙන අවුරුදු 4ක ලිපි 24,762ක් අතුරෙන් වචන 1,56,78,668 කරපු පර්යේෂණයක නිගමනයක් විදියට තමයි මේ වචන ටික තෝරගෙන තියෙන්නේ. ඒ අනුව වැඩියෙන්ම පාවිච්චි වෙන වචනය තමයි මේ කියලා කියන්නේ. ඊළඟට ඒ කියන වචනය, ඊළඟට ද කියන නිපාතය. මෙතනදී මේ කියන වචනය පාවිච්චි වෙලා තියෙනවා 164,953 වාරයක්. ඒ වගේම ඒ කියන වචනය 158,184 වාරයක් සහ ද කියන නිපාතය 83,168 වාරයක් පාවිච්චි වෙලා තියෙනවා. කෙනෙක් හිතන්න පුළුවන් මේවා දැනගෙන මොකටද කියලා. ඇත්තටම මේවා දැනගන්න එකේ අවශ්‍යතාවය තියෙන්නේ අක්ෂර වින්‍යාස සම්බන්ධව මෘදුකාංග නිර්මාණය කරන අයට. එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර්ස් හදන අයට.